පෝට් සිටි ව්‍යාපෘතිය මේ වරාය නගර ව්‍යාපෘතිය අපි දකින්න යන අරගදයක් විදිහට අපි පිළිගන්න ඕනේ ඒක දැන් අපි කැමති වුණත් අකමැති වුණත් දැන් ලංකාවේ ව්‍යාපෘතියක් විදිහට තියෙන තනක් ඒ ව්‍යාපෘතිය හොඳ අතර හරවා ගැනීම තමයි අපේ වගකීම යුත්තේ නමුත් දැන් මේ ප්‍රශ්නගතව තියෙන මෙන්න මේ නීතිය දැන් අලුත්ෙන් ඇවිල්ලා තියෙන මේ පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරලා තියෙන නීති කෙටුම්පත පිළිබඳව තමයි දැන් මම හිතන්නේ වැඩි දෙනාගේ අවධානය යොමු වෙලා තියෙන්නේ දැන් මේ කාරණාව සම්බන්ධයෙන් ගත්තොත් මම නීති විශේෂඥෙක් නොවන නිසාත් මේ කරුණ දැනට උසාවියේ කියන්නේ ශ්‍රේෂ්ඨ අධිකරණයේ හමු වෙති බින නිසාත් අපි ඒ කියන්නේ කරුණ දැක්වීමට වැඩිය සාමාන්‍ය කරුණු කීපයක් ගැන මම මේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම මේ ව්‍යාපෘතිය අනාගතය සහ ලංකාවේ සංවර්ධනය අනාගතය පිළිබඳව පළවෙනිටම අපි තේරුම් ගන්න ඕන දැන් මේ රජයේ පැත්තෙන් හෝ සහ අනිත් පාර්ශවයන් කියන කරුණු කීපයක් ගත්තොත් පළවෙනිම කාරණාව තමයි ඔවුන් කියන්නේ මේ පනත ගේන්න හේතුව දැනට ලංකාවේ තියෙන නීති රීති නිසා සංවර්ධන කටයුතු අඩාල වෙනවා කියන්නේ සංවර්ධන කටයුතු කරන්න හරි අමාරුයි කියන්නේ මේකට බරපතල ප්‍රකාශයක් පොද අපි තේරුම් ගන්න ඕන මේ හැම නීතියක්ම රීතියක්ම ඒ වගේම අනපනත් සකස් වෙලා තියෙන යම් අවශ්‍යතාවයක් ගන්න ඒක පරිසර අවශ්‍යතාවයක් වෙන්න පුළුවන් මානව සම්පත් මානව අයිතීන් පිළිබඳ අවශ්‍යතාවයක් වෙන්න පුළුවන් රජය පවත්වා ගැනීම අවශ්‍යතාවයක් වෙන්න පුළුවන් ඒ යම් කිසි අවශ්‍යතාවයන් නිසා තමයි මේ නීති රීති පණවිලා තියෙන්නේ එතකොට මේ නීති රීතිවල අඩුපාඩුවක් තියෙනවා නම් ඒ නීති රීති සකස් කර ගැනීම සංශෝධන කර ගැනීම හෝ නව නීති ගැනීම කමක් නැහැ කරන්න පුළුවන්. නමුත් පවතින නීති රීති අභිභව විශේෂ කලාපවලට වෙනම නීති ගෙන ඒම ප්‍රශ්නසහගත කටයුත්තක් කියලා තමයි අපිට පේන්නේ. මොකද ඒ කියන්නේ ඒ විදිහට තැන් තැන් වලට වෙන වෙනම නීති සකස් කරන්න ගත්තොත් දැනට මේ බොහෝ දෙනා කතා කරන අර එකම රාජ්‍යයක් තුල නීති කීපයක් ක්‍රියාත්මක වීමේ ඒ වගේ අභියෝගාත්මක තත්ත්වයක් ඇති වෙන්නට පුළුවන්. एक तो अपने पेन तीन ये संबंध है नमूत मे पील बंद मैं इसलिए वगे नीति विशेषज्ञ पास करूँ इसलिए हाला दिन गाँव दिव्य कारण तमें मे बहुदना की तावक मे नीति गिने हेतु मे वराय नगर प्रदेश संवर्धक आयोजक आकर्षण कर कारण मगत ने कारण थिंग वराय नगर मे लंका हेम प्रदेश कुलम नगर एटवेवा अणिक नगर वलटवेवा संवर्धन व्यापति सदा अपने विदेश आयोजन अवश्य देशीय आयोजन अवश्य आयोजकीन आकर्षण करके निमत्त अवश्य अभी वरागन ग्रेड वितरक अपट पेन व्यक्तम मे विधिट अभी विशेष सलकुम करला वरायनगर प्रदेश पमनक मे विधि लिहिल प्रतिपत्यक अनुगमने कला सियलुम नीति वलिन बाहिर वगिहिल्ला विनम आयोजकीन प्रवर्धने करन कट्यूत गलोतन अपट पेने विति कला कतुलत मे एकम नगर कोलम नगर एक पत्तक आयोजकीन नोयन्नत अनित पत्त विशाल वशेन आयोजन सिधुविन्नत लुक अपिकीन वार समतुलित भाव प्रश्न कति पुल अब तीरंगण कथावत्तम अपिमेकन मेर अट अतुत आयोजन आकर्षण करगिनी सदा तीन नीति रीति वल वरदक्तनाम एव आय सकस्कर्गन्वश्यन अभी वरायनगर वितरक नो अभी योजनाकना मुलू रटट मार्गन विद्यार मे नीति सकस्कर्ग ऐ मे कलापेट वितरक नमुद मेकट कौर की पुल मेक वेन्े यहाँ समान संवर्धन कटियुत नगर लंका अनेक प्रदेश बैगे मूडव कटकूत मुखद मे पणते बल पणते पणस्तुन वगंत बल सदांगनवा रटट जाति वशन वधगत्न हो आर्थिक मे वशन वधगत्न संवर्धन कटियुत वलट समय मे वरानगरे मे पास सलसन्ने किल हबई ये निर्वचने कर्णतन हरियट मेक निर्वचने वेला इतामात्म लिहिल विदीर्थम इतने निर्वचन सिद्धुलातीन एके रटट विदेश विनिमेगिन तंग एम्प्लॉयमेंट अपॉर्चुनिटीज एके मिनिसुंडर की अवस्था सपेन एमन तंग रटे विदेश वशें अभी टैलेंट्स के लिए विशेष हकियावन तीन एमट एवगे आईटी वगे देव आईटी तुरताक्षि वगे देवल संबंध विशेषित पुद्गलेन गिनेमट वगे देवल मे विशेष व्यापति के लिए हे भाई मे के थे मे प्रदेश नोवीन अनेक प्रदेश अवश्य अभी मे प्रदेश उगरा एक मगिन तर्क अभी मेक मेकन कटूत मेकन विधे पहासुकम सपेम मे वरायनगर तरक नोवे अनेक प्रदेश मे विधि व्याप्त करना रटन सामान्य मेक हम नीति बड़ पत्न वन अभी पुलवनी मेक अरकि समतुल संवर्धन गेन एप नोतुत्वे मे पणस्तुन वगंती कीन विधि वरीन वरट पार्लमेंट तोड़ मेल मे कमीशन मगिन अदाल जनाधिपतिवरिया हो हेमत्न अमृतिवरिया विसी खरुण दक्यूतनो एक यम किसी संवर्धन उपायात्मक वशे नो हेमत्न आर्थिक वशन अदगत्न्े कोहुमदीन संबंध मेक निर्वचने की मग नतिनीसा मेक कालिंग कालट ये
පවතින රජයන්ට ඒවයේ දේශපාලන අවශ්‍යතාවයන් මත උනට පුළුවන් මේක නිර්වචනය කරගන්න ඔය කෙනෙක් විදියට. එතකොට අපි දන්නේ නැහැ මොන විදිය සංවර්ධන කටයුතු මේ වරායනගර ඇතුළේ සිද්ධ වෙවිද. දැනට රටේ ප්‍රතිපත්තියක් තියනවා නම් යම් යම් ආකාරයේ දේවල් උදාහරණයක් වශයෙන් කිව්වොත් කැසිනෝ වගේ දේවල්. එහෙම නැත්නම් අපි හිතමු ගණිකා මධ්‍යස්ථාන වගේ දේවල්. එමත් නැත්නම් අපි රටට මේ රටේ අපි ප්‍රතිරූපයට නොගැලපෙන සංවර්ධන කටයුතු විදිහට තියෙන දේවල් සලකුම් ලබන දේවල් අපිට කරගන්න අවශ්‍ය නම් එතකොට මේ වරාය නගරයකට පාසුකම් සලසන්නද මේ සැකසෙන්නේ කියලා ප්‍රශ්න කඩත් මතුවෙනවා. මම හිතන්නේ ඒ සැකේ සාධාරණයි. ඉතින් එහෙම නොවේ නම් මම හිතන්නේ මේක නරයන් මේ පාසුකම් වරාය නගරයට විතරක් නොවේ ආර්ථික වශයෙන් වැදගත් වෙන මේ රටේ රැකියාවස්ථා සුලභ කරන ව්‍යාපෘති තියෙනවා නම් රටේ හැමතැනටම හරියන විදිහට මේ නීති සකස් කරමු. එහෙම නැත්නම් තියෙන නීති සංශෝධනය කරගමු. ඒක තමයි කලි උත්තේ. විශේෂ මේකට නීතියක් ගේන්න අවශ්‍ය නැහැ කියලා අපේ නඟ අදහස. ඒ වගේම තුන්වෙනි කාරණාව තමයි ඒක මේ සමහර පාර්ෂන් මතු කරනවා මේක මේ වන් ස්ටොප් ෂොප් එකක් ඇති කිරීම සඳහා. ඒ කියන්නේ ලංකාවේ සංවර්ධන කටයුත්තක් කරන්න ගියාම බොහෝ වෙලාවට ඒවට අනුමැතිය ලබා ගන්න ගියාම බොහෝ කාලයක් ගත වෙනවා. ඊටමත් බාධාවල් සිද්ධ වෙනවා. නොයෙක් නොයෙක් ආයතන වලට දුවන්න සිද්ධ වෙනවා කියලා. ඉතින් ඒක ප්‍රශ්නයක් වෙන්නේ මෙතනට විතරක් නොවෙයි හැමතැනටම එහෙමයිනේ. ඒ නිසා තමයි ඔබට මතක ඇති 2017 වසරේදී නාගරික සංවර්ධන අධිකාරිය විසින් පළාත් පාලන ආයතන වලට පවරන ලද බලතල නැවත පවරාගෙන ඒ වෙලාවේ රටේ ලොකු ආందోళనයක් ඇති වුණා මේ පළාත් පාලන ආයතන වල බලතල සීමා කරන්න යනවා කියලා. හැමදයක් නොවේ සිද්ධ වුණේ අපි බලාපොරොත්තු තිබුණේ දැනටත් අපි ක්‍රියාත්මක කරලා තියෙන නාගරික සංවර්ධන අධිකාරිය විසින් අදටත් පවත්වාගෙන යන ඔන්ලයින් බිල්ඩින් ඇප්ලිකේෂන් ප්‍රොසෙස් අපි එකට කියනවා වෙබ් අඩවිය හරහා ලෝකේ ඕනම තැනක ඉඳලා සංවර්ධන බලපත්‍රයක් අයදුම් කිරීමේ හැකියාව. ඒ පහසුකම අදටත් නාගරික සංවර්ධන අධිකාරියේ තියෙනවා. ඒ කිරීම මගින් අපට පුළුවන් වුණා සාමාන්‍යයෙන් දින 100ක් විතර ගත වෙන සංවර්ධන බලපත්‍රයක් ලබා ගැනීම කටයුත්ත දින 25ත් 30ත් අතර කාලයකට කිටි කරන්නට. ඒ විතරක් නොවේ අර ease of doing business index කියලා ලෝකෙ තියෙනවා. ඒ කියන්නේ ව්‍යාපාර කිරීමේ පහසුව අතින් ලංකාවේ කොතනද තියෙන්නේ අපේ තත්ත්වය 112 වෙනි තැන ඉඳලා 99 වෙනි තැනට ගේන්න අපට හැකියාව ලැබුණා. ඒ වෙලාවේ නාගරික සංවර්ධන අධිකාරියේ පමණක් කටයුතු වේගවත් කිරීම මේ ඔන්ලයින් හරහා. නමුත් අපි ඊළඟ අරමුණලා තිබ්බේ අපේ මේක ඊළඟ තත්ත්වෙට ගෙනියන්නේ. ඒ කියන්නේ මේ සාමාන්‍ය ලංකාවේ සංවර්ධන කටයුත්ත කිරීමේදී අවසර ලබා ගැනීම අවශ්‍ය වෙන සාමාන්‍ය ආයතන 6කින් 7කින් පමණ. සමහරක් සංවර්ධන කටයුතු සඳහා විශේෂ කටයුතු සඳහා මේක 17ක් 18ක් දක්වාත් යන්න පුළුවන්. ඒක එල්ල මධ්‍යම පරිසර අධිකාරිය වේවා මාර්ග සංවර්ධන අධිකාරිය වේවා ගෝවිජන කොමිසම වේවා ඊළඟට ඉඩම් ගොඩ කිරීම සංස්ථාව වේවා මේ වගේ නොයෙක් නොයෙක් ආයතන වලින් අවසර ලබා ගැනීම අවශ්‍යයි. අපේ බලාපොරොත්තු තිබුණේ මේ අර වන් ස්ටොප් ෂොප් එක තමයි. ඒ කියන්නේ අර ඔන්ලයින් ඇප්ලිකේෂන් එකක් වෙබ් අඩවිය හරහා යම්කිසි ආයුධම් පතක් ඉල්ලුම් කරාට පස්සේ ආයුධම් පතක් යොමු කරාට පස්සේ ඒක ඒ අනික ආයතනත් මේ ඔක්කොම එකම සිස්ටම් එකට එකම පද්ධතියට ගොනු කරලා ඒ කටයුත්ත කරලා දීම. ඒක තමයි අපේ ඊළඟ අරමුණු උනේ. මොකද එහෙම අපි කරානම් අපි දැනගෙන හිටියා අර ease of doing business index කියන එකේ අර ව්‍යාපාර කිරීමේ පහසුතාවය අතින් අපට යන්න පුළුවන්කම තියෙනවා 50 වෙනි තැනට විතර. ඒ වගේ තැනකට ගෙනෙම තමයි අපි බලාපොරොත්තු තිබුණේ. ඒ සඳහා තමයි අපි යොමු වෙලා තිබ්බේ. ඒ සඳහා අපි කටයුතු කළා ආයතන කීපයක් සමග විශේෂයෙන්ම කොළඹ මහනගර සභාව තවත් පළාත් පාලන ආයතන කීපයක් සමගම. ඒ හැරුණාම අපට අවශ්‍යතාවය තිබ්බා මධ්‍යම පරිසර අධිකාරියත් ඒ වගේම විරල සංරක්ෂණ දෙපාර්තමේන්තුව ගොවිජන සේවා දෙපාර්තමේන්තුව ඒ වගේ දෙපාර්තමේන්තු කීපයක් සමගම මේ කටයුත්ත පුළුල්ව සකස් කරගන්න. නමුත් ඒ ආයතන ඒ වෙලාවේ ඒකට සූදානම් නොතිබුණු නිසා විශේෂයෙන්ම ඔවුන්ගේ ඒ ගැන වැඩි උනන්දුවක් තිබෙච්ච නැති නිසාත් ඒ ආයතන වලට ඒ සඳහා කරන අවශ්‍ය කරන වැඩිතර පහසුකම් ඒ කියන්නේ කම්පියුටර් තාක්ෂණය ඉන්ටර්නෙට් තාක්ෂණය වගේ දේවල් නොතිබුණු නිසා ඒගොල්ලන්ට ඒකට කාලයක් අවශ්‍ය වුණා. ඒ වගේම ඒකට අවශ්‍ය නිලධාරීන් පුහුණු කිරීම නිලධාරීන් සහ ඒ ක්‍රියාකාරී වෙන පුද්ගලයන්ට පුහුණු කිරීම. ඒ පුහුණු කිරීම කරගන්න උන්ට කාලයක් අවශ්‍ය නිසා මේක අපිට එකපාරටම කරගන්න බැරි වුණා. නමුත් අවශ්‍යතාවයක් තියෙනවා නම් අද වුණත් ඒ දේ කරන්න පුළුවන්. ඒ නිසා මේකට අවශ්‍ය වෙන්නේ අර මම කිව්වා වගේ අලුතෙන් නීති රීති ගෙනීමට වැඩිය මේ තියෙන පද්ධති වඩා කාර්යක්ෂම කරගත්තා නම් මේ වන් ස්ටොප් ෂොප් කියන එක ඇවිල්ලා අපිට මේ වරායනගරේ විතරක් නෙවෙයි ලංකාවේ සංවර්ධනය කරන අනික් ඕනම කටයුත්තකට. ඒ කියන්නේ අපි විශාල ව්‍යාපාර විතරක් නෙවෙයි වරායනගරේ පමණක් නෙවෙයි ලංකාවේ අනික් නගරවල සිද්ධ වෙන සාමාන්‍ය මිනිහෙකුගේ ගියක් හැදීම කටයුත්තක් උඩත් මීට වැඩිය වේගවත්ව බලපත්‍ර ලබා දීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ කටයුත්ත අපි නොකර මේ කියන වගේ අර ප්‍රධාන ප්‍රශ්නයට උත්තරේ නොසොයා ඇයි අපි මේ පොඩි පොඩි පැලස්තර දාන්න හදන්නේ? මේ මට පේන්නේ නම් මේ කියන මේ නීතිය ගෙනාපුවම වෙන්නේ මේ අර වන් ස්ටොප් ෂොප් එකකට නම් මේ ගේන්නේ අපි මේ පොන්තුවාලේ පොඩි කොටසක් විතරයි මේ අපි සුව කරන්න හදන්නේ. ඉතින් ඒ නිසා අපේ යෝජනාව අපි අරමුණ විය යුත්තේ මුළු රටේම සංවර්ධන කටයුතු යම්කිසි විවිධකට සකස් කර ගැනීම. ඒ සඳහා අවශ්‍ය පද්ධතීන්
නිර්මාණය කර ගැනීම ඒවා පරක්කු වෙනවා නම් ඒ සඳහා අවශ්‍ය යටිතල පහසුකම් අවශ්‍ය පුහුණු වීම් ලබා දෙන ඉක්මනටම සකස් කිරීම විනා මේ වගේ පොඩි පොඩි දේවල් වලින් පොඩි පොඩි කොටස් වලට මේ කටයුත්ත ගොනු කිරීම නොවේ ඒ නිසා අපි නැවතත් කියනවා මම නැවතත් කියනවා මේ නීති රීති කියන දේවල් අපි හැම තිස්සම මේවා බාධා වන විදිහට දකින්න හොඳ නැහැ ඒ නීති රීති වලට අවශ්‍ය පද්ධතීන් අපි සකස් කර ගන්න ඕනේ අනුමැතිය ලබා ගැනීමට ඒ වගේම ආයෝජන සම්බන්ධයෙන් ගත්තොත් තමයි මේක අපි අර බැලන්ස් ඩෙවලොප්මන්ට් එක කියන්නේ සමතුලිත සංවර්ධන සඳහා කොළඹ නගරයේ වේවා අනිත් නගරවල වේවා ප්‍රාය නගරයේ වේවා හැමතැනටම එකම වාර වගේ සංවර්ධනේ ගලා යන අර අපි කියන ලෙවල් ප්ලේයින් ෆීල්ඩ් එක හැමතැනම සමතුලිත තරඟකාරී මට්ටමකට මේ ගෙනෙන්න හැකියාව අපිට තියෙන්න ඕනේ එක තැනකට විතරක් නොවේ ඒ නිසා මේ පනත පිළිබඳව පොඩි ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන් කාටත්. ඒ වගේම අර කියපු වන් ස්ටොප් ෂොප් එක සම්බන්ධයෙන් ගත්තොත් අපි හිතන්නේ සංවර්ධන කටයුතු වේගවත් කිරීම සඳහා ලංකාවේ හැමතැනටම නාගරික සංවර්ධන අධිකාරියට මේ කිරීමේ හැකියාව තියෙනවා අනිත් ආයතනත් එක්ක එකතු වෙලා. එහෙම අවස්ථාවක මේ වගේ කමිෂන් එකක් දාලා හැම කිරීම අවශ්‍යතාවයක් තියෙනවද කියන ගැටලුවක්. මේක මේ ගැන තමයි අපි හිතන්න ඕනේ. ඉතින් ඒ නිසා නැවතත් අපි කියන්නේ මේ ව්‍යාපෘතිය වරාය නගර සංවර්ධන ව්‍යාපෘතියට අපේ විරුද්ධත්වයක් නැහැ. ඒක ඉතාම හොඳ ව්‍යාපෘතියක්. ඒකෙන් ප්‍රයෝජන ලබා ගන්න පුළුවන් රටට. නමුත් ප්‍රයෝජන ලබා ගැනීමේ ක්‍රමවේද පිළිබඳව අපි මීට වැඩි හිතන්න ඕනේ කියලායි අපි ගැහිටි.